කොහොමද යාළුවනේ ඔයාලට ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ මම හදන විදියට කොහොමද බ්‍රෙඩ් ටෝස්ට් හදන්නේ කියලා. ඉතින් මුලින්ම මේ විදියට බිත්තරයක් අරගෙන ඒක හොඳින් ගසා ගන්න ඕන. ඊට පස්සේ ඒකට කිරි එකතු කරන්න ඕන. ඊට පස්සේ ඒකට සීනි එකතු කරන්න ඕන. ඊට පස්සේ ඒ වගේම ලුණු කුඩු චුට්ටකුත් එකතු කරන්න ඕන. ඊට පස්සේ මේ විදිහට හොඳින් මේ මිශ්‍රණය මිශ්‍ර කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට සෑන්ඩ්විච් පාන් එකක් අරගෙන ඒක දෙකට කපා ගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට පෑන් එකකට වෙජිටබල් ඔයිල් ටිකක් දාලා ඔයගොල්ලන්ට බටර් දාන්නත් පුළුවන්. බටර් ටිකකුත් දාලා මෙන්න මේ විදිහට ඒක චුට්ටක් රත් වෙන්න තියලා ඊට පස්සේ අපි අර ගත්ත පාන් පෙති ටික බටර් එකේ තවරලා පෑන් එකට දාන්න ඕන. මෙන්න මේ විදිහට. ඉතින් එක පැත්තක් රත් වුණාම අනිත් පැත්ත දාගන්න. එතකොට දෙපැත්තම ගානට බැදෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම කැමති විදිහට තමයි මම මේ පාන් හදාගත්තේ. එහෙනම් තවත් වීඩියෝ එකක හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.